තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, තේරගාථා දේශනා මාලාවේ අදත් අපි ඔබට කියා දෙනවා මේ ශාසනයේ අග්‍රස්ථානයක් දරාගෙන වැඩ සිටි ඒ උතුම් මහරහතන් වහන්සේ නමක් පිළිබඳ විස්තරය. ඉතින් අපි මේ දේශනා මාලාව පුරාවටම ඔබට කියා දෙන්නේ ඒ රහතන් වහන්සේලාගේ විස්තර, ශ්‍රාවක සංඝ රත්නය ගැන චිත්ත ප්‍රසාදය ඇති කර ගැනීම, ඇතිගෙන ගැනීමට උපකාරයක් හැටියට. ඉතින් බලන්න, එක අවස්ථාවක එක ස්වාමීන් වහන්සේ නමක් භික්ෂුන් වහන්සේලා පිරිසකට ධර්ම කතාවක් සිද්ධ කරනවා. හවස් වරුවේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ දා ඒ මොහොතේ සුගන්ධ කුටියෙන් නික්මිලා ඒ දහම් සභාවට වැඩියා. වඩිනකොට අර ස්වාමීන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට ධර්ම දේශනාව කරගෙන යනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කල්පනා කරා, මම මෙතනට වැඩියොත් මේ ධර්ම කතාවට බාධාවක් වෙනවා කියලා උන්වහන්සේ හිටගෙනම ඒ දොරභාවය කියන්නේ එතන ඔළුවස්ස එතන ඒ අයිනේ හිටගෙනම වැඩ හිටියා කියනවා අර ධර්ම කතාව ඉවර වෙනකම්. බලන්න ශාස්ත්‍රඥ වහන්සේගේ ධර්ම ගෞරවය කොහොමද කියන එක. ඊට පස්සේ දීර්ඝ වේලාවක් තිබිලා තියෙන මේ ධර්ම කතාව. දීර්ඝ වේලාවකින් ධර්ම කතාව ඉවරුනහම බුදුරජාණන් වහන්සේ උග්‍ර පෑදුවා. උග්‍ර පෑදනකොට තමයි අර ස්වාමීන් වහන්සේලා දන්නේ මේ භාග්‍යතුන් වහන්සේ වැඩලා කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ දැන් බලන්න, ඒක හරි ලස්සනට තියෙනවා දේශනාවේ. අතකෝ භගවා උපට්ඨාන සාලං තේනුපසංකමි උපසංකමිත්වා බහිද්වාර කොට්ටකී අට්ටාසි. බුදුරජාණන් වහන්සේ උපස්ථාන ශාලාවට වඩිනකොට ධර්ම කතාව යනවා. උන්වහන්සේ ද්වාර කොට්ට කිල්ල කියන්නේ එතන දොරකඩ. එතන උන්වහන්සේ හිටගෙනම වැඩ හිටියා. කතා පරියෝසානං ආගමමානෝ දීගෝකෝත්‍යයන් ධම්මපරියායෝ බික්කුණං පටිභාසි. ඒ කියන්නේ අර කතා ධර්ම කතාව ඉවර වෙනකන් උන්වහන්සේ වැඩ ඉඳලා අර උගුරු පාදලා සංඝයා ළඟට වැඩම කරලා ආසනේ වාඩි වෙලා උන්වහන්සේ අර භික්ෂුවට කියනවා, අර ධර්ම දේශනාව කර කර හිටපු ස්වාමීන් වහන්සේට, දීගෝකෝත්‍යයන් ධම්මපරියායෝ බික්කුණං පටිභාසි. භික්ෂුව, ඔබේ දහම් පර්යාය මේ භික්ෂූන්ට හොඳට වැටහුණා. මොකද බුදුරජාණන් වහන්සේ හිත පේනවනේ. සාදු සාදු තුම්මාකං පතරූපං කුලපුත්තානං සද්ධාගාරස්මානගාරියම් පබ්බජිතානං යන්තුම් මේ ධම්මියා කතාය සම්නිසීතෙයාත. සාදු සාදු භික්ෂුව, ඔබ වැනි කෙනෙක් මේ ශ්‍රද්ධාවෙන් ශාසනයේ පැවිදි වෙච්ච කුල පුත්‍රයන්ට මේ විදිහට ධර්මයෙන් අනුග්‍රහ කරන එක, ඒක ඊටාම වර්ණනා කරලා බුදුරජාණන් වහන්සේ සතුටින් අනුමෝදන් වුණා. ඒ ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනා බුදුරජාණන් වහන්සේ අහගෙන හිටියා. අන්න එතන එදා හිටපු ස්වාමීන් වහන්සේ තමයි මේ ශාසනයේ භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂූන් අතර අග්‍රස්ථානයේ පිහිටුවා වදාළ මහා ශ්‍රාවකයා. ඒතදග්ගම් භික්කවේ මම ශාවකානම් භික්ඛූනම් භික්ඛුනෝ වාදකානම් යදිදං නන්දකෝ. බුදුරජාණන් වහන්සේ අග්‍රස්ථානයේ පිහිටුවා වදාලා, මහණෙනි, මේ ශාසනයේ භික්ෂුණීන්ට අවවාද කරන ශ්‍රාවකයන් අතර
මේ නන්දක අග්‍රේශ්වර වෙනවා කියලා. ඒ ධර්ම දේශනාවේ දා භික්ෂුන් වහන්සේලාට සිද්ධ කරේ නන්දක මහරහතන් වහන්සේ. අද දවසේ අපි ඔබට නන්දක මහරහතන් වහන්සේගේ ඒ අපදානය තේරගාථා සහ ඒ අනෙකුත් විස්තර ඇතුළත්ව තමයි මේ දේශනාව සිද්ධ කරන්නේ. අපි අහන්නේ නන්දක මහරහතන් වහන්සේගේ විස්තරය. නන්දක මහරහතන් වහන්සේ සංසාරයේ මේ වගේ ප්‍රාර්ථනාවක් කරගෙන ආපු කෙනෙක්. ඉතින් මේ උන්වහන්සේ අපදානේ උන්වහන්සේ දේශනා කරනවා තමන් වහන්සේ මේ විදියට මේ සංසාරේ කොහොමද මේ ප්‍රාර්ථනාව කරගෙන ආවේ කියන එක. ඒක සිද්ධ වෙලා තියෙන්නේ මීට කල්ප ලක්ෂයකට කලින් ඒ පදුමුත්තර කියන බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ. බලන්න උන්වහන්සේ දේශනා කරනවා පදුමුත්තරෝ නාමජිනෝ සබ්බ ධම්මේසු චක්කුමා ඊතෝ සත සහස්සම්මේ උපජ්ජි කප්පේ උපජ්ජිනායකෝ. මීට කල්ප ලක්ෂයකට පෙර ඒ සදහම් ඇස් ඇති පදුමුත්තර නම් වූ ඒ ජින රාජයන් වහන්සේ ලෝකයේ පහළ වී වදාලා හිතාය සබ්බ සතානං සුඛාය වදතං වරෝ අත්තාය පුරිසාජඤ්ඤේ පටිපන්නෝ සදේවකේ. සදෙව්ලෝ වාසී සියලු දෙවි මිනිසුන්ට හිතාය සබ්බ සත්තානං සුඛාය වදතං වරෝ සැපය පිණිස අහිත පිණිස ඒ බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරගෙන ගියා. යසක්කප්පත්තෝ සිරිමා කිත්ති වන්න බතෝ ජිනෝ පූජිතෝ සබ්බ ලෝකස්ස දිසා සබ්බාසු විස්සුතෝ. ඒ යසසින් අග්‍රේශ්වර වුණ කීර්තියෙන් අග්‍රේශ්වර වුණ ඒ පදුමුත්තර ජිනයන් වහන්සේ සියලු ලෝකයා තුළ සබ්බ දිසා සබ්බාසු විස්සුතෝ කියලා කියන්නේ සියලු දිසාවන් සතර දිසාව අට දිසාව තුළ උන්වහන්සේගේ ශ්‍රී නාමය පැතිරිලා ගියා කියනවා. උත්තින්න විචිකිච්ඡෝ සෝ විත්තවන්ත කතං කතෝ පරිපූර්ණම මන සංකප්පෝ පත්තෝ සම්බෝධි මුත්තම කියනවා. අන්නේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ සියලු සැක සංකා දුරලලා කියන උත්තින්න විචිකිච්ඡ ඒවා ඉක්මවා ගිහිල්ලා කතං කතෝ කියන්නේ කෙසේද කියන මේ කුතුහල මේ සියල්ලගෙම ඉක්මවා ගිහිල්ලා පරිපූර්ණ මන සංකප්පෝ ආධ්‍යාත්මේ පිරිසිදු පරිපූර්ණ පාරිශුද්ධ පරිපූර්ණ හදමඩලක් දරාගෙන කියනවා උන්වහන්සේ ලෝකේ වැඩ සිටි. බලන්නේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනාව සිද්ධ කරන්නේ. අනුප්පන්නස්ස මග්ගස්ස උප්පාදේතා නරුත්තමෝ අනක්කාතස්ස අක්කාසී අසංජාතස්සන සංජනේ කියනවා. ඒ නරුත්තමයන් වහන්සේ අනුප්පන්නස්ස මග්ගස්ස උප්පාදේතා නූපන් මග උපද්දවනවා. නූපන් ආර්ය මාර්ගයේ උපද්දවනවා. අනක්කාතස්ස අක්කාසී දේශනා නොකළ මාර්ගයේ උන්වහන්සේ දේශනා කරනවා. අසංජාතංච සංජනී කියන්නේ නොහටගත් මාර්ගය හටගන්වනවා. මග්ගඤ්ඤු මාර්ගයේ කෙල පැමිණි මග්ගවිදු මාර්ගයේ දක්ෂ මග්ගක්ඛාය නරාසබෝ ඒ නරාසබයන් වහන්සේ මග්ගක්ඛාය මග හරියටම දේශනා කරනවා. මග්ගස්ස කුසලෝ මාර්ගයේ හරි දක්ෂයි සත්තා සාරති නම් වරුත්තමෝ. අන්නේ උත්තමයන් වහන්සේ සාරති කියලා කියන්නේ මග පෙන්වන්නා කියන එකයි. අපි කියන්නේ පුරුෂ ධම්ම සාරති කියලා කියන්නේ. එතකොට සියලු දෙවි මිනිසුන්ට බුදුරජාණන් වහන්සේ තමයි මඟ පෙන්වන්නේ. සත්තා කියන වචනේ තියෙනවා. සාර්ථ කියන එක. ඒ කියන්නේ අර සාමාන්‍යයෙන් සාර්ථ කියන වචනේ පාවිච්චි වෙන ඔය ඒ කාලේ කාන්තාරයේ ගැල් පොලිමට යන්නේ. එතකොට අහසේ තරු දිහා බලන තමයි ගැල් යන්නේ. එතකොට එතන අර මුලින්ම යන ගැලේ ඉන්නේ ගැල් නායකයා. එයා තමයි අර ගැල් සාත්තුව කාන්තාරයෙන් ඈතර කරවන්නේ.
අර තරු සලකුණු දිහා බලලා හරියටම පළවෙනි ගැල එයා තමයි පදවන්නේ දිශාවට. අන්න එයාට කියනවා සාර්ථවාහ කියලා. එතකොට එයා තමයි අර මේ මරු කතරෙන් නැත්තම් අර කාන්තාරයෙන් අර ගැල් එතර කරවන්නේ. බුදුරජාණන් වහන්සේට කියනවා සත්හා දේව මනුස්සානං කියලා සියලු දෙවි මිනිසුන් සංසාර සාගරයෙන් එතර කරවනවා කියන අර්ථයෙන්. තදා මහා කාරුණිකෝ ධම්මං දේශේති නායකෝ නිමුග්ගේ මෝහ පංකම්මි සමුද්දරති පානිනෝ. අන්න එකල මහා කාරුණික වූ ඒ පදුමුත්තර නායකයන් වහන්සේ සියලු ලෝක සත්වයා නිමුග්ගෝ මෝහ පංකම්මි කියලා කියන්නේ මෝහ නැමැති මඩි ගිලිලා ඉන්න ඒ සංසාරගත සත්වයෝ සමුද්දරති පානිනෝ එතර කරනවා. සමුද්‍රයෙන් එතර කරනවා. සමුද්දරති ඒ කියන්නේ සත්වයන් එතරට කියන්නේ සසරෙන් එතර කරනවා කියන අර්ථය. බික්කුණී නං ඕවත්තේ ශාවකානං සෙට්ට සම්මතං වන්නයන් ඒත දග්ගම්මි පඤ්ඤාපේසි මහා මුනි. අන්නේ පදමුත්තර බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ බික්කුණියන් ඕවදතේ ශාවකං සෙට්ට සම්මතං. ඒ ශ්‍රේෂ්ඨ සම්මත වූ භික්ෂුණීන්ට අවවාද කරන ශ්‍රාවකයෙක් අන්නේ බුදුරජාණන් වහන්සේ අග්‍රස්ථානයේ පිහිටෙව්වා කියනවා. එනම් මේ කෙනා ඒක දිහා බලාගෙන ඉඳලා තියෙනවා. තං සුත්වාහං පමුදිතෝ නිමන්තෙත්වා තථාගතං භෝජයිත්වා සසංගං තං පත්තීඨාන මුත්තම. ඒතර තං සුත්වාහං මං ඒක අහලා පමුදිතෝ නිමන්තෙත්වා තථාගතං. ඒ කියන්නේ මේ ප්‍රමුදිත ඒ කියන්නේ හරි සතුටින් යුතුව බුදුරජාණන් වහන්සේට ආරාධනා කරා කියනවා භෝජයිත්වා සසංගං. ඒ කියන්නේ දානයකට. දැන් මෙයාටත් අර ප්‍රාර්ථනා හිතේ තියාගෙන කලේ මොකද්ද බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයාට දානයකට ආරාධනා කරා. ආරාධනා කරලා දම්පැන් පිළිගන්නවලා ඒ දාන කටයුතු මේ හමාර කරලා මෙයාය බුදුරජාණන් වහන්සේ ඉදිරියේ වන්දනා කරගෙන අර ප්‍රාර්ථනාව පත්තීඨාන මුත්තමං ඒ උත්තම ප්‍රාර්ථනාව මම ප්‍රාර්ථනා කරා කියනවා. තදා පමුදිතෝ නාතෝ මං අවෝච මහා ඉසි සුඛී බවස්සු දීගායෝ ලච්ඡසේ සං මනෝරම කියනවා. ඒ වෙලාවේ ඒ ලෝකනාථයන් වහන්සේ මට මෙන්න මෙහෙම දේශනා කරා. සුඛී බවස්සු දීගායෝ ඔබ බොහෝ දීර්ඝාෂ ඇත්තෙක් වේවා කියලා ආශිර්වාද කරා. ලච්ඡතේ තං මනෝරම ඔබගේ මනෝරථය ඉෂ්ට වෙනවා. මොකද්ද මෙයාගේ මනෝරථය? බුද්ධ ශාසනයක භික්ෂුණීන්ට මේ අවවාද කරන භික්ෂුන් අතර අග්‍රස්ථානය ලබන්න. එතකොට මෙතන පිටුපත්නි මේ භික්ෂුණීන්ට අවවාද කරනවා කියනකොට අපි ටිකක් ඒක තේරුම් ගන්න ඕනේ. දැන් භික්ෂුන් වහන්සේලාට අවවාද කරන මහා ශ්‍රාවකෙකුත් ඉන්නවා. භික්ෂුණීන්ට අවවාද කරන මහා ශ්‍රාවකෙකුත් ඉන්නවා. එතකොට මේ දැන් භික්ෂුණී ළමයි කල නෑනේ. එතකොට බුද්ධ කාලේ භික්ෂුණීන්ට තියෙනවා මේ අඩමාසකට වතාවක් ඒගොල්ලොත් පාතිමොක්ෂය කරනවා උදෙසනවා මේ සංඝයා වගේම. එතකොට පාතිමොක්ෂය උදෙසනකොට ඒ දින වකවානු දැනගන්න අවවාද ලබා ගන්න සංඝයා වෙත එළඹෙන්න ඕනේ. ඒක අෂ්ටදරු ධර්ම වල පනවලා තියෙන එකක් බුදුරජාණන් වහන්සේ. භික්ෂුණීන් හැම වෙලාවෙම භික්ෂූන්ගෙන් අඩමාසකට වතාවක් අවවාද ගන්න ඕනේ. එතකොට ඒ අවවාද කරන්න සංඝයාගේ පැත්තෙන් භික්ෂුවක් සම්මත කරනවා. ඒක මේ සංඝයා තමයි සම්මත කරන්නේ. ඒකට කියනවා භික්ඛුනි වාදක සම්මතය කියලා. භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂු හැටියට සම්මත කරනවා. එතකොට ඒ සම්මත කරන ස්වාමීන් වහන්සේ තමයි ඒ දවසේ අර භික්ෂුණීන්ට අවවාද කරන්නේ. අවවාද කරනවා කියන්නේ අපිට මෙතන තේරෙන්නේ ඉතින් මේ ධර්ම කතාවක් කරනවා. ඒක විනය කටයුතු සම්බන්ධ විනය පැත්තෙනුත් සම්බන්ධ කරගෙන ධර්ම කතාවක් සිද්ධ කරනවා. එතකොට එහෙම හැමෝටම එහෙම අවවාද කරන්න බෑ. අර සම්මුතිය ලබන භික්ෂුවට විතරයි ඒක කරන්න පුළුවන්. එතකොට එහෙම සම්මුතිය ලබන්නත් හැම භික්ෂුවටම බෑ. ඒකටත් ඒ භික්ෂුව තුලත් තියෙන්න ඕනේ සුදුසුකම. මොකද මේ භික්ෂුණීලා කිව්වහම ඉතින් ලේසි නෑනේ මේ ස්ත්‍රීන් එක කටයුතු කරන එක.
ඒ කාලේ ඔය මේ තුල්ලනන්දලා එහෙම ඉඳලා තියෙනවා. එතන හරි මේ ශාසනේ හරි කහලගුට්ටු තිබිලා තියෙනවා. මුල් කාලේ ওই තුල්ලනන්දා එතන සුන්දරී නන්දා තව නන්දා කියලා එතන 3 දෙනෙක් පැවිදි වුණා සහෝදරයෝ. හරි ප්‍රශ්න ඇති කරලා තියෙනවා මුල් කාලේ. එතකොට දැන් ඉතින් මේ ඔය මහා කස්සප මහ රහතන් වහන්සේම අවවාද කරන්න ගිහලා වෙච්ච අබැද්දයක් ගැන එහෙම මට මතකයි මම මේ මහා කස්සප මහ රහතන් තේරගාතා අපිට කියා දුන්නා ඒක. එතකොට ඒ වගේ මේ ලේසි නෑ ඉතින් මේ අම්මන්ඩිලත් එක කටයුතු කරන එක. ඒ නිසා හැම භික්ෂුවට මේක පවරන්නේ නෑ. ඒකට යම් සුදුසුකමක් ඒ භික්ෂුව තුළ තියෙන්න ඕනේ. සුදුසුකම් හැටියට තමයි ඒ භික්ෂුව හොඳ සීලවයි කියන්නේ හොඳ සිල්වත් භික්ෂුවක් වෙන්න ඕනේ. කොච්චරද සිල්වත් කිව්වොත් එහෙම උන්වහන්සේ ගිහි කාලේදීවත් දැන් පැවිදි වෙලානේ. ගිහි කාලේදීවත් භික්ෂුණියක් සමග අනවශ්‍ය සම්බන්ධකම් ඇති කරගත්ත නැති කෙනෙක් වෙන්න ඕනේ. ගිහි කාලේවත් පැවිදි වෙලා කවර තබාද? එච්චරට සිල්වත් කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම භික්ෂුණීන්ට අවවාද කරන්න හොඳ දක්ෂ පටිබලයක් වෙන්න ඕනේ. ඒක ප්‍රතිබල භික්ෂුවක් වෙන්න ඕනේ. භික්ෂුණීන්ට අවවාදය කියන එක හැමෝටමත් කරන්න බෑනේ. ඒකටත් ඒ ස්වාමීන් වහන්සේ තුළ හැකියාව තියෙන්න ඕනේ කෙනෙකුට අවවාදයක් කරන්න හොඳට. ඒ වගේ මේ ස්වාමීන් වහන්සේ හොඳ බහුශ්‍රృత කෙනෙක් වෙන්න ඕනේ. ධර්මය ගැන, සූත්‍ර ගැන, ඊළඟ දහම් කරුණු ගැන මේවා ගැන හොඳ බහුශ්‍රృత භික්ෂුවක් වෙන්න ඕනේ. ඒ වගේම උබතු විභංගයේ හොඳට පිළිවහලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ භික්ෂුන් වහන්සේලාට තියෙන පාතිමොක්ෂ ශික්ෂාපද ටිකත් භික්ෂුණීන්ට තියෙන පාතිමොක්ෂ ශික්ෂාපද ටිකත්. එතකොට මේ දෙකට අපි කියනවා උබතෝ විභංගය කියලා. භික්ඛු විභංගය, භික්ඛුණී විභංගය. එතකොට භික්ඛු විභංගය කියලා කියන්නේ භික්ෂුන් වහන්සේලාට තියෙන ඒ ශික්ෂාපද 220. භික්ඛුණී විභංගය කියලා කියන්නේ භික්ෂුණීන්ට තියෙන උපසම්පදා භික්ෂුණීකට තියෙන ශික්ෂාපද 304. එතකොට ওই දෙක පිළිබඳ හොඳ අවබෝධයක් ඒ ස්වාමීන් වහන්සේට තියෙන්න ඕනේ. ඒ වගේම තමයි කල්යාණ වාචා භික්ඛුණී පියෝ මනාපෝ. ඒ කියන්නේ මේ භික්ෂුණීන්ලට ප්‍රිය කෙනෙක් වෙන්නත් ඕනේ. දැන් මේ සමහර ඉතින් අකමැති වුණාමත් කියන දේවල් අහන්නේ නැහැ. මොකද මේ ස්ත්‍රීන්ට මේවා කියන එක ඇත්තට ලේසි දෙයක් නෙමෙයි. මොකද ඒගොල්ලෝ පහදින්නත් ඕනේ. එතකොට තමයි අර කියන කාරණේ හොඳට යන්නේ. ඒ නිසා එහෙම ප්‍රියමනාප භික්ෂුවක් වෙන්නත් ඕනේ. කල්යාණ වාචා කියලා කියන්නේ හොඳ යහපත් වචන තියෙන ස්වාමීන් වහන්සේ නමක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි උපසම්පදා වෙලා අවුරුදු 20කට වැඩි වෙන්න ඕනේ. එතකොට බලන්න එතකොට ඒකත් බලනවා. උපසම්පදා වෙලා අවුරුදු 20කට වැඩි වෙන්න ඕනේ. කියන්නේ වස් 20ට වැඩි වෙන්න ඕනේ ස්වාමීන් වහන්සේ. වස් 20ට අඩු අයට ඒක දෙන්නේ නැහැ. මොකද සමහර විට එහෙම ඒ කාලේ සමහරට වෙන්නේ නැති මේ අලුත පැවිදි වෙච්ච මේ සංඝයාට මේවා දුන්නා සමහරට පටලැවිලි හදාගෙන අන්තිමට මහානකමත් නැතුව යනවා. ඒ වගේ මේ ලේසි නෑ මේ භික්ෂුණීන් එක කටයුතු කරන එක. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පනවව දාලා මහණෙනි ඔන්න ඔය සුදුසුකම් ටික තියෙන කෙනාට තමයි භික්ෂුණී වාදක සම්මුතිය දෙන්න ඕනේ. අනිත් භික්ෂුන් ඉල්ලුවක් දෙන්න එපා කියනවා. ඒ සුදුසුකම් නැත්තම්. ඒ නිසා අන්න ඒ වගේ හොඳ පටිබල මේ සිල්වත් හොඳ කල්යාණ වාචා තියෙන ඒ වගේම ධර්ම විනය ගැන හොඳ අවබෝධයක් තියෙන ස්වාමීන් වහන්සේ නමක් තමයි ඒකටපත් කරන්නේ. එතකොට භික්ෂුණීන්ට අවවාද කරපු ස්වාමීන් වහන්සේලා ගොඩක් මේ ශාසනය වැඩ හිටියා. අපිටම දේශනාවල හම්බුනේ දැන් තුල්ලපන්තක මහ රහතන් වහන්සේ එහෙම අවවාද කරලා තියෙනවා. මහා කස්සප මහ රහතන් වහන්සේ අවවාද කරලා තියෙනවා. අපේ ආනන්දයන් වහන්සේ අවවාද කරලා තියෙනවා. ඒ වගේ ඒ කියන්නේ ප්‍රදේශයට අනුව ඒ ඉන්න වික්ත ප්‍රතිබල ස්වාමීන් වහන්සේ සම්මත කරනවා. එතකොට මේ වගේ ගොඩාක් ස්වාමීන් වහන්සේලා ශාසනය වැඩ හිටියා. දැන් පසු කාලේ දැන් අපේ ලංකාවේ වුණා දැන් මේ මිහිඳු මහ රහතන් වහන්සේන් පස්සේ ලංකාවේ භික්ෂුන් ශාසනය තිබුණානේ සංඝමිත්තා රහත් මෙහෙණිය වැඩියට පස්සේ. එතකොට ඒ කාලෙත් ඒක තියෙන්නේ නැති. භික්ෂුණීන් ගොඩාක් වැඩ ඉඳලා තියෙනවා මිහිඳු මහ රහතන් වහන්සේගේ කාලේ. එතකොට මේ අවවාද කරන සම්මුතිය දෙනවා. එතකොට එදාම දාතුර ගොඩාක් ස්වාමීන් වහන්සේලා හිටියා. හැබැයි මේ සියලු සංඝයා අතර භික්ෂුණීන්ට අවවාද කරන මේ දක්ෂතම ඒ වගේම මේ ශාසනයේ ප්‍රතිබලම භික්ෂුව තමයි අපේ නන්දක මහ රහතන් වහන්සේ. මොකද උන්වහන්සේම වෙන්න හේතුව උන්වහන්සේ සංසාරයේ පතාගෙන ඇවිල්ලා තියෙනවා. අන්න ඒකයි. ඉතින් උන්වහන්සේ කියනවා එතකොට උන්වහන්සේ එතනදී අන්න අර ප්‍රාර්ථනාව කරා. එතකොට අර මේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ මේ යාට ඒ වෙලාවේදී මේ දේශනා කරා ඔබේ ප්‍රාර්ථනාව අනාගත ඉෂ්ට වෙනවා කියන එක.
ඒ වගේම පදමුත්තර බුදුරජාණන් දේශනා කරනවා සතසහස්ස හිතෝ කප්පේ ඔක්කාක කුලේ සම්භවෝ ගෝතමෝ නාමේන සත්තා ලෝකේ භවිස්සති. ඒ කියන්නේ කල්ප ලක්ෂයකට කලින් අනාගතයේ ගෞතම නම් වූ සර්වඥන් වහන්සේ ලෝකෙ පහළ වෙනවා. අන්නේ බුදුරජාණන් වහන්සේගේ කාලේ තස්ස ධම්මේදු දායාතෝ වරතෝ ධම්ම නිමිතෝ නන්දකෝ නාමයෙන් හිස්ති සතු ශාවකෝ. අන්නේ බුදුරජාණන් වහන්සේගේ භික්ෂුණීන්ට අවවාද කරන සංඝයා අතර අග්‍රේශ්වර නන්දක භික්ෂුව බවට පත් වෙනවා කියලා අර මේ ගෘහපතිතුමා ඉදිරියේ සියල්ල දකින අනාවරණ ඥානය ඇති ඒ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. තේන කම්මේන සුඛතේන චේතනා පණීත ජහිත්වා මානුසං දේහං තාවතිස්ම ගච්ඡා කියනවා. මං ඒ පදුමුත්තර බුද්ධ ශාසනයේ විදිහට ප්‍රාර්ථනාව කරගෙන තවත් පින්කම් කරගෙන ඒ ජීවිතේ මනුස්ස ලෝකයෙන් චුත වෙලා ඒ කියන්නේ මිය පරලෝ ගිහිල්ලා මේක කියනවා තවතිසාවේ උපන්න කියනවා. ඔන්න ඔහොමයි අපේ නන්දක මහරහතන් වහන්සේගේ අතීතයේ ඒ ප්‍රාර්ථනාව උන්වහන්සේ සිද්ධ කරලා තියෙන්නේ මේ භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂුවක් හැටියට අග්‍රස්ථානය ලබන්න. ඉතින් ওই විදිහට උන්වහන්සේ ඉතින් කල්ප ලක්ෂයක් සංසාරේ ආවා. කල්ප ලක්ෂයක් ඇවිල්ලා මේ ජීවිතේ උන්වහන්සේ සවැත් නුවර උපන්නේ. සවැත් නුවර සිටු පවුලක උපන්නේ නන්දක කියන තරුණයා. ඊට පස්සේ සවැත් නුවරනේ අනාථපිණ්ඩික සිටුතුමා ජේතවනාරාමය හැදුවේ. එතකොට ඒ සවැත් නුවර ජේතවනාරාම විහාරයේ කියන්නේ ජේත කුමාරයාගෙන් සිටුතුමා මිලදී අරගෙන කහවණු වියදම් කරන්නේ කෝටි 54ක්. කියන්නේ කහවණු කෝටි 18ක් වියදම් කරා ඉඩමට. වෙහෙර විහාරස්ථා ඒ කියන්නේ වෙහෙර විහාර හදන්න 18ක් වියදම් කරා කෝටි 18ක්. පූජා කරන දානෙටත් කෝටි 18ක් වියදම් කරා. ඒතර බලන්න ඉතින් දැන් එතකොට මේ දානෙ කියලා කියන්නේ සුළුපටු නෑනේ. කහවණු කෝටි 18ක් වියදම් කරලා තියෙනවා ඒ දානෙට. අනාථපිණ්ඩික සිටුතුමා. එතකොට ඔන්න ඔය පූජා කරන පින්කමට මේ නන්දක සිටු පුත්‍රය ඇවිල්ලා තියෙනවා. සිටු පුත්‍රය කියන්නේ එතකොට යා විවාහ වෙලා ඉඳලා තියෙන්නේ. ඊ කාලේ විවාහ වෙලා ඉඳලා තියෙනවා. ආව කියනවා අර මේ ජේතවනාරාම විහාර පූජාව බලන්න මේ පින්කමට. ඊට පස්සේ තමයි එතනදී තමයි එයාට බුද්ධ ශාසනය ගැන පැහැදීම ඇති වෙලා තියෙන්නේ. බලන්න පින්කමටනේ සම්බන්ධ වෙලා හිත පැහැදුනේ. ඊට පස්සේ තමයි දැන් සමහරට දැන් මේ සිටු පුත්‍රයෙක්නේ. දැන් අනාථපිණ්ඩික සිටුතුමත් එක්ක සමහරට හිතවත්කම් ඇති සිටුවරුනේ. ඊට පස්සේ තමයි සිටුතුමා හරහා මේ බුදුරජාණන් වහන්සේ බෑ දකින්න ගිහිල්ලා ධර්මය අහලා පැහැදිලා පස්සේ කාලෙක මේ ගෘහවාසය අතහැරලා ඉවිල්ලා පැවිදි වුණේ. ඉතින් ඒ පැවිදි වෙලා ඉතින් මේ බොහොම ටික කාලෙ සුළු කාලෙ ගිය උන්වහන්සේ අරහත්ත්වයටපත් වුණා. ඒක උන්වහන්සේ දේශනා කරන අපදානේ පච්චිමේච භවේ දානේ ජාතෝ සෙට්ටි කුලේ යහං සාවත්තියං පුරවරේ ඉත්තේ තිතේ මහද්දනේ. මම මේ පස්චිම භවයේ කියන්නේ අන්තිම භවයේ උපන්නේ සවැත් නුවර සිටු පවුලක මම උපන්නා. ඊට පස්සේ පුරප්පවයසේ සුගතං දිස්වා විහිත මානසෝ ජේතවනාරාම පටිග්ගහේ පබ්බජින් අනගාරය. අන්න කියනවා බුදුරජාණන් වහන්සේ නගරයට පැමිණිලා සංඝයා පිරිවරාගෙන එතකොට එතනදී ජේතවනාරාමයේ පිළිගැනීමේ පින්කමට උන්වහන්සේ වැඩිය කියනවා භාග්‍යතුන් වහන්සේ. අන්න එතනදී කියනවා මට මේ ශාසනය ගැන හිත පැහැදුනේ. පැහැදිලා මම කියන පබ්බජින් අනගාරියක් මම මේ අනගාරික සසුනේ පැවිදි වුණා. නචිරේනේව කාලේ නරහන්තම පාපුණින් තතෝහං තින්න සංසාරෝ සාසිතෝ සබ්බදස්සින කියනවා නචිරේනේව කාලේ නරහන්ත මට සුළු කාලයක කියනවා ගියේ අරහත්ත්වයටපත් වෙන්න පැවිදි වෙලා. මොකද ඉතින් සංසාරේ පින් පුරාගෙන ඉනයිනේ. තතෝහං තින්න සංසාරෝ සාසිතෝ සබ්බදස්සින මම ඒ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව අහගෙන සියලු මේ කෙලෙස් හැඩ පහරෙන් එතර වුණා. සංසාරයෙන් එතර වුණා. ඉතින් නන්දක මහරහතන් වහන්සේ
ඔය විදියට තමයි උන්වහන්සේ මේ ශාසනය පැවිදි වෙලා අරහත්ත්වයට පත් වුණේ. එතකොට උන්වහන්සේ මේ අග්‍රස්ථානයේ පිහිටවන්නත් කාරණයක් හේතු වුණා. බුදුරජාණන් වහන්සේ එක් අවස්ථාවක මට මතක සවැත් නුවර වගේ මේක උනේ උන්වහන්සේ මේ එදා ඔන්න මේ පණ රසය කියන්නේ පොහොය දවස භික්ෂුණීන්ට අවවාද කරන්න ඕනේ. එදා අවවාද සම්මුතිය දීලා තිබුණේ නන්දක මහරහතන් වහන්සේට, නන්දකයන් වහන්සේට. ඊට පස්සේ එදා හිටියේ අර මේ ප්‍රජාපති ගෞතමයා ඇතුළු 500 අර මුල් කාලෙම පැවිදි වුණානේ. ඒ කියන්නේ අර මේ අපි දන්නවනේ ඔය මේ රෝහිණී ගඟේ ජල ප්‍රශ්නය ඇති වුණාම එතන ශාක්‍ය කෝලිය අය මේ යුද්ධයකට පැටළුණානේ. ඒ වෙලාවෙ එතනට බුදුරජාණන් වහන්සේ වැඩලා ඒ කලකොහලයේ සංසිඳුවට පස්සේ එතනින් ශාක්‍ය කෝලිය දෙපිරිසෙන් කුමාරවරු 500ක් පැවිදි වුණා. 500ක් පැවිදි වෙලා පස්සේ 500 වරහත්වයට පත් වුණා. ඒ පැවිදි වෙච්ච 500කේ බිරින්දෑවරුත් එක්ක තමයි මේ ප්‍රජාපති ගෞතමිය පැවිද්ද ඉල්ලගෙන කපිලවස්තුවේ ඉඳන් මට මතක කොසබෑනුවරට වගේ කොසබෑනුවර පයින්ම වැඩියා කියනවා. ඊට පස්සේ වැඩම කළා තමයි අපි අර ආනන්දයන් වහන්සේ අපි ඔබට විස්තර කියා දීලා තියෙනවා. ආනන්දයන් වහන්සේ මුල් වෙලා තමයි භික්ෂුණීන්ට පැවිදි උපසම්පදාව ලබා දුන්නේ. අන්නේ 500 තමයි එදා අවවාද කරන්න අර භික්ෂුණී ආරාමේ ඉන්නේ. දැන් සවැත් නුවරත් ඒ ජේතවනාරාමේ ළඟම භික්ෂුණී ආරාමයක තිබිලා තියෙනවා. මොකද භික්ෂුණීන්ගේ ආරාමේ මේ අඩයදුනක් ආත්මස තමයි මේ ගොඩනගන්න ඕනේ. ඒ කියන්නේ සංඝයාගෙන් බොහෝ දුරට යන්න බෑ භික්ෂුණීන්ගේ ආවාස අඩයදුනක් ප්‍රමාණය තියෙන්න ඕනේ. එතකොට මේ මට මතක රාජකාරාමිය වගේ ඔය මුලින්ම මේ නිගණ්ඨනාථ පුත් ඇතුළු ඒ කල්ලියක් තම කල්ලන් හිටියේ පස්සේ කොසල් රජුරු මුල් වෙලා ඒක භික්ෂුණී ආරාමයක් හැටියට මේ පිළිසකර කරාට පස්සේ ඒකේ තමයි අර 500 හිටියේ අර ප්‍රජාපති ගෞතමයා ඇතුළු ඒ භික්ෂුණීලා 500. එතකොට එදා ඒ 500 තමයි මේ ඒ 500ට තමයි අවවාද කරන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔන්න භික්ෂුණීලා කීප දෙනෙක් කියනවා ඇවිල්ලා තමයි සංඝයාට කතා කරලා මේ ස්වාමීනි අද අවවාද කරන ස්වාමීන් වහන්සේ කවුද කියලා භික්ෂුණී ආරාමයට වඩම්මගෙන ගිහිල්ලා මේ අවවාද කරන්න. ඊට පස්සේ මේ මෙතනදී දැන් හුඟක් වෙලා තියෙන අර භික්ෂුණීන්ලා ඇවිල්ලා තියෙනවා මේ ආරාමයට. ඇවිල්ලා දැන් ඉතින් ඔන්න භික්ෂුණීන්ලා බලාගෙන ඉන්නවා මේ අර මේ අවවාද කරන ස්වාමීන් වහන්සේ වඩිනකම්. දැන් ඉතින් සෑහෙන්න ටිකක් රැත් වුණා කවුරුත් වඩින්නේ නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඊට පස්සේ දැන් සංඝයා දන්නවා අද තියෙන්නේ නන්දක ස්වාමීන් වහන්සේට කියන එක. නන්දකයන් වහන්සේට තමයි අවවාද කරන්න යන්න තියෙන්නේ. නමුත් නන්දක ස්වාමීන් වහන්සේ වඩින්නේ නැහැ. ඒ වඩින්නේ නැති හේතුව මොකද මේ නන්දක ස්වාමීන් දැන් රහතන් වහන්සේ නමක් නේ. නන්දක රහතන් වහන්සේ කලින් ජීවිතයක රජ කෙනෙක් වෙලා ඉපදිලා තියෙනවා. ඒ රජුරුවන්ගේ අන්තපුර ස්ත්‍රීන් 500 හැටියට ඉඳලා තියෙන්නේ අර ප්‍රජාපති ඇතුළු ඔය ඉන්න භික්ෂුණීන් 500. බලන්න ඔය සංසාරේන හැටි. ප්‍රජාපති ඇතුළු ඔය ඉන්න භික්ෂුණීන් 500 තමයි ඒ රජතුමාගේ අන්තපුර ස්ත්‍රීන් 500 හැටියට ඉඳලා තියෙන්නේ. එතකොට නන්දක මහරහතන් වහන්සේ මේක දිවසින් බලලා කල්පනා කරනවා මේ මම දැන් උතෙන්ට වැඩියොත් මෙතන දිවස්ලාවී සංඝයා ඉන්නවා. ඉතින් ඒ කාලේ ඉන්නෝනේ ආනුභාව සම්පන්න ස්වාමීන් වහන්සේලානේ. හැම තැනම ඉන්න රහතන් වහන්සේලා අනාගාමී අය, අභිඥා තියෙන අය. උතන අනුන්ගේ හිත හොඳට පේනවා. අතීතේ පේනවා, අනාගතේ පේනවා. එතකොට නන්දක මහරහතන් කල්පනා කරනවා මම දැන් ওই භික්ෂුණීන්ට අවවාද කරන්න එතෙන්ට වැඩියොත් දිවස්ලාවී භික්ෂුවක් මේක දැක්කොත් හිතයි කියනවා ඔය නන්දකයන් වහන්සේ පරණ පුරුද්දට තමයි යන්නේ කියලා. මොකද කලින් බහර්යාව වෙලා හිටපු අයනේ. පරණ පුරුද්දට තමයි ඔය යන්නේ කියලා අර රහතන් වහන්සේ ගැන දුෂ්‍ය හිතක් ඇති කරගනි. එහෙම වුණොත් ඒ ස්වාමීන් වහන්සේට ඒක අහිත පිණිස පවතිනවා. ඒ නිසා ඒක දැකලායි කියනවා නන්දකයන් වහන්සේ වැඩි නැත්තේ. දැන් මේ භික්ෂුණීන්ට ඇවිල්ලා බලාගෙන ඉන්නවා. දැන් කවුරුත් වඩින්නෙත් නෑ. දැන් සංඝයා අතර සංඝයා දැන් මේ කලබලෙන්නේ නෑ. මොකද නන්දක ස්වාමීන් වහන්සේ ඉන්නේ අනිත් අය එකට පරිණ්ඩ යන්නෙත් නෑ. ඊට පස්සේ දැන් අනුශාසනාව වෙන්නෙත් නෑ. ඊට පස්සේ භික්ෂුන් වහන්සේ නමක් මේ බුදුරජාණන් වහන්සේ දැන් භාග්‍යවතුන් වහන්සේත් මේක දකිනවා. භාග්‍යවතුන් වහන්සේ ආවස්ම වැඩ හිටියේ සවැත් නුවරමයි. දැකලා උන්වහන්සේ භික්ෂුවකට කතා කළා කියනවා මේ
ඇයි මේ වඩින්නේ නැත්තේ අර මේ භික්ෂුණීන්ට අවවාද කරන්න. එතකොට බුදුරජාණන් වහන්සේ කිව්වා මේ කාටද තියෙන්නේ භික්ෂුණී අවවාද කරන්න. එතකොට කිව්වා ස්වාමීනි මේ අපේ නන්දකයන් වහන්සේට තමයි තියෙන්නේ. ආයෙනම් නන්දකට වඩින්න කියන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ දාලා එහෙනම් නන්දකට වඩින්න කිව්වා. ඊට පස්සේ නන්දක මහරහතන් වහන්සේ වැඩියා. ඒ වැඩි නන්දක මහරහතන් හිතුවා කියනවා භාග්‍යතුන් වහන්සේ මේක දන්නවා. බුදුරජාණන් වහන්සේ අනාවරණ ඥානනේ. භාග්‍යතුන් වහන්සේ මේක දන්නවා දැනගෙන තමයි මට වඩින්න කියන්නේ. ඊට පස්සේ වැඩියා. වැඩලා එදා අවවාද කරා. ඒක ලස්සනයි මේ නන්දකෝවාද සූත්‍රයේ තියෙනවා මේ මට මතක මජ්ක්‍ධිම නිකායේ. ඊට පස්සේ එදා අවවාද කරනවා. එතන තියෙන සම්පූර්ණ මේ ස්කන්ධ ධාතු ආයතන කියන්නේ මේ පංච උපාදානස්කන්ධ ගැන දේශනාවක් කරන්නේ. අවවාද හැටියට. ඊට පස්සේ දේශනාව කරලා අර භික්ෂුණීන් හරියට සතුටු වෙනවා. සතුටු වෙලා වන්දනා කරලා ඒගොල්ලන්ගේ ආරාමයට යනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ නන්දකයන් වහන්සේට කියන නන්දක හෙටත් ওই භික්ෂුණීන්ට ওই අවවාදෙම කරන්න කිව්වා. ඊට පස්සේ ඔන්න ඊළඟ දවසෙත් අර භික්ෂුණීන් 500 ආවා. අවවාද ගන්න. ඒකද බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අවවාද කරන්න කියලා. එදත් නන්දකයන් වහන්සේ අර කලින් දවසේ කරපු අවවාදයම අර පංච උපාදානස්කන්ධ ගැන තියෙන මේ ධර්ම දේශනාවම එදත් කරා. කරාට පස්සේ එදා අර භික්ෂුණී සතුටු වෙලා වන්දනා කරලා භාග්‍යතුන් වහන්සේලාත් වන්දනා කරලා මෙහෙණි ආරාමයට ඒගොල්ලෝ වැඩියා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බලන්න බුදුරජාණන් වහන්සේ යම් හේතුවක් ඇතුවන මේ කියන්නේ. බලන්න ඒකේ තියෙනවා අතකෝ භගවා අචිරපක්කන්තීසු තාසු භික්ඛුනීසු භික්ඛුආමන්තේසි අර භික්ෂුණීන්ලා භික්ෂුණී ආරාමයට ගිහිල්ලා සුළු වෙලා ගියාට පස්සේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා අමතාව දාලා සේයතාවි භික්කවේ තදෝපෝසතේ පන්න රසේ නහෝති බහුනෝ ජනස්ස කංකාවා විමතිවා මහණෙනි පන්න රසි කියන්නේ 15ක පොහොය දවසේ හඳ දැක්කාම බොහෝ මිනිසුන්ට සැකයක් එනවද කංකාවා විමතිවා සැක සංකාවක් එනවද ඌනෝනුකෝ චන්දෝ පුන්නෝනුකෝ චන්දෝති අද හඳේ අඩුවක් තියෙනවද නැද්ද? දැන් අපි දන්නවනේ 15ක පොහොය දවසට තමයි පුර හඳ එන්නේ. එදාට හඳේ කිසිම අඩුවක් නැහැ. 15ක පොහොයට කලින් දවසෙත් අඩුවක් තියෙනවා. ඒක හොඳට බැලුවොත් තමයි හොයාගන්න පුළුවන්. පොහොයට පස්සේ දවසෙත් හඳේ අඩුවක් තියෙනවා. හොඳට බැලුවොත් හොයාගන්න පුළුවන්. හැබැයි 15ක පොහොය දවසේ හඳේ කිසිම අඩුවක් නැහැ. බුදුරජාණන් සහනවා මහණෙනි මේ පන්න රසී 15ක පොහොය දවසේ හඳ දැක්කහම මිනිසුන්ට සැක සංකාවක් එනවද? අද හඳේ අඩුවක් තියනවද නැද්ද කියන එක. අතකෝ පුන්නෝ චන්දෝ හෝති. මහණෙනි කිසිම සැකයක් නැහැ කියනවා. පන්න රසී පරිපූර්ණ හඳ තමයි පායන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා ඒව මේකෝ භික්කවේ මහණෙනි ඒ විදියමයි. තා පච්චිමා භික්ඛුනී සා සෝතාපන්නෝ අවින්පාදන්නෝ නියතෝ සම්බුද්ධි පරායනෝ. මහණෙනි නන්දගෙන් අවවාද ගත්ත උතන භික්ෂුණීන් 500කින් අන්තිමට හිටපු භික්ෂුණියත් සෝතාපන්න වෙලයි කියනෝ නැගිටලා ගියේ. ඒ කියන්නේ එතන අරහත්ත්වයටපත් වෙලා තියෙනවා, අනාගාමී වෙලක් තියෙනවා, සකදාගාමී වෙලක් තියෙනවා, සෝතාපන්න වෙලක්. ඒ සියලුම 500 දෙනා ධර්මය අවබෝධ කරා. බලන්නකො නන්දකයන් වහන්සේගේ තියෙන ආශිර්වාද අවවාදේ. සමහරට බුදුරජාණන් වහන්සේ එතන දැන් අර තිබුණාට කල්යාණ වාචා ඒ වගේම මේ පියෝමනාපෝ කියන එක ඒක සංසාරගතවත් එන එකක්. දැන් අර භික්ෂුණීන් 500 නන්දකයන් වහන්සේට හරි අවනතයි කියනවා. ඒ මොකද අර කලින් මේ පුරුද්දේ තියෙන්නේ. දැන් කලින් රජ වෙලා හිටියන්නේ. රජ වෙලා ඉන්න කාලේ අන්තපුර බිසවරු. එතකොට මේ බිසවරු රජතුමාගේ වචනට ඉහිල යන්නේ නැහැ. ඒ වගේම රජතුමාට මේ බිසවරු හරි කැමති. රජතුමාත් මේ බිසවරුන්ට කැමති. එතකොට එතන තියෙනවා අර කල්යාණ වාචා ප්‍රියමනාප කියන එක. ඒක මේ ජීවිතෙත් ඒ විදිහටම තියෙනවා කියන්නේ. බලන්න එතකොට මේ සංසාරගත ස්වභාවයන් එන හැටි. ඒ නිසා නන්දකයන් වහන්සේ භික්ෂුණියකට අවවාද කරා මේ භික්ෂුණිය හොඳට අහගෙන ඉන්නවා කියනවා. අවනත වෙලා කීකරුව
ඒක ඉක්මවන්නේ නැතුව හොඳට අහගෙන ඉන්නවා කියනවා. ඒ අහගෙන ඉඳීමෙන්ම ඒ භික්ෂුණිය ධර්මය අවබෝධ කරනවා. අන්න ඒ හැකියාව ඒ විශේෂ ලක්ෂණය නන්දක මහරහතන් වහන්සේගේ තිබුණා. ඒ නිසා අර ගෞතමිය ඇතුළු 500ම මාර්ගඵල ලැබුවේ නන්දක මහරහතන් වහන්සේ අවවාද අහලා. අන්න ඒ කාරණේ ආරම්භය තමයි බුදුරජාණන් වහන්සේ නන්දක මහරහතන් වහන්සේව භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂූන් අතර අග්‍රස්ථානයේ පිහිටුවා වදාළේ. ඒ සිද්ධියෙන් පස්සේ නන්දකෝවාද සූත්‍රයෙන් පස්සේ. ඉතින් බලන්න හරිය ලස්සන විස්තර ඉතින් මේ ශාසනයේ සිද්ධ වුණා. හරි පුදුම සහගත විස්තර ඉතින් ඒවා. ඉතින් බලන්න මේ නන්දක මහරහතන් වහන්සේ ඒක දේශනා කරනවා භික්ඛුනීනං ධම්මකතං පටිපුච්චා කරින් අහං සාසිතාතා මයා සබ්බා අබවින්සු අනාසවා කියනවා මේ භික්ෂුණීන්ට මම කරපු ධර්ම කතාව කරලා සාසිතාසා මයා අබවින්සු අනාසවා ඒ කියන්නේ සියලු දෙනාම මගේ ධර්ම කතාව අහලා අනාස ආශ්‍රව ප්‍රහාණය ඒ කියන්නේ පස්සේ ඔක්කොම 500 වරහත්වයටපත් වුණා. ඒකට හේතුුනේ අර නන්දක ස්වාමීන් වහන්සේගේ මේ අවවාදේ. කියනවා ඒ සබ්බා අබවින්සු අනාසවයි සියලු දෙනාම අනාශ්‍රව වුණා නැත්තම් අරහත්වයටපත් වුණා. සතානි පංච නෝනානි තදා තුට්ටෝ මාහිතෝ භික්ඛුනීනං ඕවදතං අග්ගට්ටානි තපේතිම. අන්න ඒ සිද්ධි ආරම්භය තමයි ඒ මහානුභාව සම්පන්න මගේ ශාස්ත්‍රඥ වහන්සේ සතුටු වෙලා මාව භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂුන් අතර අග්‍රස්ථානයේ පිහිටෙව්වේ. ඔන්න ඔය විදිහට නන්දක මහරහතන් වහන්සේ අග්‍රස්ථානයේ ලැබුපු හැටි උන්වහන්සේගේ අපදානෙ උන්වහන්සේ දේශනා කරා. ඒ වගේම නන්දක මහරහතන් වහන්සේගේ තේර ගාථාවේ තියෙනවා ගාථා 4ක්. ඒ ගාථා 4 උන්වහන්සේ දේශනා කරේ උන්වහන්සේ දැන් ගිහි කාලේ විවාහ වෙලානේ හිටියේ. එක දවසක් ඒ ප්‍රදේශයේ උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩියා අරහත්ත්වයටපත් වෙලා. පිණ්ඩපාතේ වඩිනකොට අර පුරාණ බහර්යාව දැක්ක කියනවා. පාරේ වඩිනවා තමන්ගේ පෙර ස්වාමියා. ඊට පස්සේ ඒ බිරිඳ කල්පනා කරා කියනවා මේ පොළඹවා ගන්න ආපහු ගිහි ගෙදරට කියලා මේ නිකන් හොඳට සැරසිලා ඇවිල්ලා නිකන් අර ඕන් නැති විදිහට නිකන් උකුළු පාගෙන ඉන්න ඇති සමහර විට. මොකද දැන් තමන්ගේ පෙර ස්වාමියානේ. එතකොට මේ ආපහු මේ අර කාම වසඟයට අරගෙන මේ උපැවිදි කරලා ආපහු මේ ගිහි ජීවිතේට ගන්න කියලා උන්වහන්සේ නිකන් මේ දැකලා නිකන් ඕන් නැති විතර hina වෙලා මේ අඟර දඟර දාගෙන ආවා කියනවා. මම හිතන්නේ එහෙම තමයි ඒක වෙන්න ඇත්තේ මේ අපිට දේශනාව තියෙන විදිහට. ඊට පස්සේ නන්දක මහරහතන් වහන්සේ හොඳ ඉන්ද්‍රිය සංවර තියෙන මේ රහතන් වහන්සේ නමක්නේ. උන්වහන්සේ ඒ පුරාණ බිරිඳට තමන්ගේ අරහත්ත්වය ප්‍රකාශ කරන හැටි ඒ ගාථා 4 දේශනා කරේ. බලන්න ඒකේ තියෙනවා දීරත්තු පුරේ දුග්ගන්ධේ මාරපක්කේ අවස්සුතේ නවසෝතානි තේකායේ යානි සන්දන්ති සබ්බදා. බලන්න කියන ඔය දුර්ගඳ වූ ඔය කයේ නවදොරකින් නිතර මේ අපවිත්‍ර දේමයි කියනවා ගලාගෙන යන්නේ වැగిරෙන්නේ. මා පුරාණං අමඤ්ඤිත්ත මම පැරණි කෙනා හැටියට හිතන්න එපා කියනවා මං ගැන. මාසා දේසි තථාගතෝ මා ආසාදේසි තථාගතෝ කියන්නේ තථාගත ශ්‍රාවකයා පිළන් දෙපා. සග්ගේ පිතේන රජ්ජන්ති කිමංග පන මානුසේ යමෙක් තථාගත ශ්‍රාවකයෙක් පෙළනවා නම් ඔහුට ස්වර්ගයේ ආවරණය වෙනවා. මනුස්ස ජීවිතය ගැන කවර කතාවද කියනවා. මනුස්ස උපතක්වත් ලබන්න බෑ කියනවා. යේචකෝ බාලා දුම්මේ දෝ දුම්බන්ති මොහ පාරුතා තාදිසා තත්ත රජ්ජන්ති මාරකිත්තම් බන්ධනි කියනවා මේ බාල වූ ඒ කියන්නේ දුම්මේ දෙ කියන්නේ මේ මෝඩ පහේ කෙනෙක්. ඒ වගේම කෙලස් ගොඩේ වැතිරිලා ඉන්න කෙනෙක්. කෙලස් මල තුල ගිලිලා ඉන්න කෙනෙක් නම් තාදිසා තත්ත රජ්ජන්ති ඔය හීන වූ කය නම් සතුටුයි කියනවා. මට දැන් එකකින් වැඩක් නැහැ කියනවා මං මේ සියලු කාම බන්ධන එක්මවා ගියපු කෙනෙක්. යේසං රාගෝච දෝසෝච අවිජ්ජාච විරාජිතා තාදී තත්තන රජ්ජන්ති ජිනසුත්තා බන්ධනාති. දේශනා කරනවා යමෙකුගේ රාගය ප්‍රහාණය වුණා නම් ද්වේෂය ප්‍රහාණය වුණා නම් අවිද්‍යාව ප්‍රහාණය කළ විද්‍යාව ඉපැද්දුවා නම් විරාජිතා අන්නේ නොඇලීමක් සහිතව වාසය කරන මේ භික්ෂුව තාදී තත්තන රජ්ජන්ති
ඔහු කවදාවත් ඒ තාදී මුනිවරයා ඔය කෙලස් ගොඩේ ඇලෙන්නේ නැහැ කියනවා. ඔය හීන උකයි ජින්න සුත්තං අබන්දන. ඔහු ඒ සියලු බන්ධන සිඳලා ඉන්නේ කියලා උන්වහන්සේගේ අරහත්වය අර පුරාණ බිරින්දෑට දේශනා කරා කියනවා. ඒකෙන් තමයි මේ කාන්තාව දැනගෙන තියෙන්නේ මුන්වහන්සේ නැවත කෙලස් වසඟයට යන්නේ නැහැ විතරාගී කෙනෙක් කියන එක. ඉතින් අන්නේ ගාථා 4 තමයි නන්දක මහරහතන් වහන්සේ මේ තේර ගාථා පාළියේ දේශනා කරේ. ඉතින් ওই විදිහට තමයි පින්වත්නි අපේ නන්දක මහරහතන් වහන්සේ ගැන අපිට දේශනාවල විස්තර හම්බෙන්නේ. ඉතින් උන්වහන්සේ අවසාන හැටියට දේශනා කරනවා සතසහස්සේ කතං කම්මං පලං දස්සේසි මේද සුමුත්තෝ සරවේගෝව කිලේසේ ජාපයි යහන් කියනවා මම මේ අවුරුදු ලක්ෂයකට කලින් යම් මනා වූ කර්මයක් කරා දාර පදමුත්තර බුදුරජාණන් වහන්සේ ආරාධනා කළ දානමාන පිළිගන්නලා ඒ කර්මයක් කරාද සුමුත්තෝ සරවේගෝව කිලේසේ ජාපයි යහන් හරියට මේ දුන්නකින් හීසරයක් විදිනවා වගේ මම මේ කෙලස් ටික දවලා දැම්මා. කිලේසා ජාපිතා මයං බවා සබ්බේ සමූහතා මම කෙලස් දවලා දැම්මා භවය සම්පූර්ණයෙන් සමූහණය කරා. නාගෝ බන්ධනං චෙත්වා විහරාමි අනාසෝ මම දැන් හස්ති රාජයේ කර මේ කෙලස් කියන්නේ හස්ති රාජයේ කර නිකන් අපි මේ අර අපි කියන්නේ මොකද රසකින්ද වෙලකින් බැඳාම ඔව් ඒක හරි පහසුවෙන් සිඳගෙන යනවා වගේ මම මේ සියලු කෙලස් බන්ධන නැසලා දැන් මං අනාශ්‍රව වාසය කරන කෙනෙක්. ස්වාගතං වතමේ ආසී බුද්ධ සෙට්ටස සම්තිකේ තිස්සෝ විජ්ජානුපත්තෝ කතං බුද්දස්ස ශාසනං ස්වාගතං මේ ආසී මගේ මේ ශාසනයට පැමිණීම බුදුරජාණන් වහන්සේ වෙතට පැමිණීම ස්වාගතයක්මයි කියන්නේ මනාකොට පැමිණීමක්මයි. තිස්සෝ විජ්ජානුපත්තෝ කතං බුද්දස්ස ශාසනං මම ත්‍රිවිද්‍යා ඒ වගේම අෂ්ට විද්‍යා ඒ සියලු දේවල් මම සාක්ෂාත් කරගත්තා බුද්ධ ශාසනයේ කෘත්‍ය කරගත්තා. පාටිසම්භිදා චතුස්සෝච විමුක්ඛෝපි කට්ටිමේ චලබිඤ්ඤා සච්චි කතා කතං බුද්දස්ස ශාසනං සියලු සතර පාටිසම්භිදා අෂ්ට විමෝක්ෂ ෂඩ් අභිඥා මේ සියල්ල මම උපද්දවා ගත්තා. බුද්ධ ශාසනයේ සාරයටපත් වුණා සම්පූර්ණ කෘත්‍ය මම කරගත්තා. අන්න ඔය විදියට ඉදං සුදං ආයස්මාට් නන්දකෝ තේරෝ ඉමා ගාථා යබාසිතාති මේ ගාථා ආස්මත් නන්දක මහරහතන් වහන්සේ වදාළ ගාථා. ඉතින් බලන්න පින්වත්නි මේ ශාසනයේ වැඩ සිටි මහා ශ්‍රාවකයන්ගේ අපූර්ව විස්තර. අපේ නන්දක මහරහතන් වහන්සේ කල්ප ලක්ෂයකට පෙර කරපු ප්‍රාර්ථනා ওই විදිහට තමයි උන්වහන්සේ සංසාරේ සැපසී ඇවිල්ලා මේ ජීවිතේ ඒක සාක්ෂාත් කරේ. ඒ නිසා පින්වත්නි මේ ශාසනයේ භික්ෂුණීන්ට අවවාද කරන භික්ෂු සංඝයා අතර අග්‍රේශ්වර වුණ අපගේ මහානුභාව සම්පන්න නන්දක මහරහතන් වහන්සේට අපි හැම දිනාගේම নমස්කාරය වේවා සාදු සාදු සා. ඉතින් පින්වත්නි අද දවසේත් අපි ඔබට මේ ශාසනයේ වැඩ සිටි මහරහතන් වහන්සේ නමක් ගැන හරි ලස්සන විස්තර ඔබට කියා දුන්නා තේර ගාථා සාපදාන ඇසුරේ. ඉතින් මේ දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබ අප සියලු දෙනා රැස් කරගත් සියලු පින් අපි අනුමෝදන් කරමු. සක්දේන්ද්‍ර ප්‍රධාන සියලු දෙවිවරු අනුමෝදන් වෙත්වා. අපගේ ධර්මාචාර්යයන් වහන්සේ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේ ඇතුළු ආරණ්‍ය වාසී රටළු වාසී මහා සංඝරත්නයට මේ පින අනුමෝදන් වෙත්වා. ඒ වගේම අපේ ඥාති බන්දු සියලු දෙනාට දෙමාපිය ගුරුවර සියලු දෙනාට මේ පින අනුමෝදන් වෙත්වා. ඒ වගේම අපි නමින් මේ පරලෝකීය යම් ඥාතික් පින් බලාපොරොත්තු වෙන ඒ සියලු ඥාතීනුත් මේ පින අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාගේම භවගාමී ජීවිත සැපවත් වෙත්වා. සියලු කායික මානසික දුක් පීඩා දුරු වෙත්වා. හැම දිනාම මෙලෝ සැප ලබත්වා. පරලෝ සැප ලබත්වා. හැම දිනාටම උතුම් ධර්ම අවබෝධය පිණිස මේ සියලු පින උපකාර වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි.